තොත්වය දුන් ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා දෙස් විදෙස් අන්තවාදී සියලු බලවේග හමුවේ නොසැලී ක්‍රියා කිරීම වන්නි මිං හමුවේ අද ශ්‍රී ලාංකීය ජාතිය ලබා ඇති ජයග්‍රහණයට හේතුව බව ජනතා මතයයි. කිලිනොච්චි නගරයට ජනාධිපතිතුමා සම්ප්‍රාප්ත වූයේ අද පෙරවරු 10ට පමණ. කිලිනොච්චි රෝහල් පරිශ්‍රය ඉදිරිපිට දී යුද හමුදාපතිතුමා අවදි කරනු මැන හැම හදවත් තුළ සතුට පිබිදෙනා උදා ඉරක් විවර කරනු මැන අපට අහිමි කළ නිදහස් නිවහල් අපේ රටක්, නිදහස් නිවහල් අපේ රටක්, නිදහස් නිවහල් අපේ රටක්. නැගී සිටින්නට අත දිගු කරන පියෙකු.